ඔය ජිම් යන කෙනෙක් නම් මෙන්න මේ ඇප් එක පොඩ්ඩක් try කරලා බලන්න. මේ ඇප් එකේ නම තමා Hevy. මේක වර්ක්අවුට් ට්‍රැකින් ඇප් එකක්. රෙකමන්ඩ් කරේ අපේ ජිම් එකේ ට්‍රේනර්. මේකෙන් හෝම් එකෙන් ඔයාගේ වර්ක්අවුට් හිස්ටරි එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ යාළුවන්ගේ වර්ක්අවුට් හිස්ටරි එකත් මෙතෙන්ට එනවා. මෙතන වර්ක්අවුට් එකෙන් ඔයාට අලුත් රූටීන් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මෙතන ඒ කියන්නේ එයාලා ප්‍රී ඩිෆයින් කරපු එක්සර්සයිස් ගොඩක් තියෙනවා. ගොඩ ඒ නිසා ලේසි ඔයාට මෙතනින් සර්ච් කරලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඇඩ් කරලා ඒක ඇඩ් කරනවා. ඊට පස්සේ සෙට් කීයක්ද, සෙට් තුනක් නම් ඒක කිලෝග්‍රෑම් කීයද 35 අන්න එහෙම දාලා ඊට පස්සේ රෙප්ස් ගානක් මෙතනින් දාන්න පුළුවන්. ඒ වගේම ඔයාට අනිත් එක්සර්සයිස් ටිකත් ඇඩ් කරගෙන යන්න පුළුවන්. මොන සෙට් තුනක් දැම්මා. ඊට පස්සේ මෙතන තියෙනවා රෙස්ට් ටයිමර් කියලා එකක්. ඒකෙන් අපි කොච්චර වෙලා රෙස්ට් එකක් ගන්නවද කියලා හදන්න පුළුවන්. එතකොට ඒ මෙන්න මේක ක්ලික් කරලා ඉවර වෙලා ටික් එකක් දාන්න තියෙන්නේ. ටික් එක දැම්මට පස්සේ රෙස්ට් ටයිමර් එක කවුන්ට් වෙලා ඒ රෙස්ට් ටයිමර් එක ඉවර වුණාට පස්සේ වයිබ්‍රේට් එකක් වෙනවා. මම ඒක පෙන්නන්නම්. මම රූටීන් එක ස්ටාර්ට් කරා. දැන් පළවෙනි සෙට් එක ගහලා වුණාට පස්සේ හරිය දානවා. ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එක දාලා හරිය දානවා. හිතන්නකෝ දැන් ඔයා කිලෝ 30 කියනවා, කිලෝ 30න් ගහනවා කියලා. එතකොට ඒක රෙකෝඩ් එක. මෙතන රෙකෝඩ් එකක් වුණා කියලා පෙන්නනවා. ඒක සෑහෙන වැදගත්. ඒ වගේම ඉතුරු ඒවටත් එහෙම තමයි. දැන් මෙන්න මේක ගහලා තුන්වෙනි එක ඉවර වුණාට පස්සේ මෙතන කවුන්ට් වෙනවා රෙස්ට් ටයිම් එක. මම මේක ඩිස්කාඩ් කරන්නම්. ඒ වගේම ඔයාලට කට්ටියව ෆලෝ කරන්න පුළුවන්. මෙතන ඊට පස්සේ කරපු ඒවාට සමහර ඒවා ප්‍රෝ සමහර ඒවා තියෙනවා ෆ්‍රී එකේ ෆ්‍රී වර්ෂන් එකෙන් අපිට බලන්න පුළුවන්. මේ last 30 days, last 3 months කොච්චර ඩියුරේෂන් එකක් වැඩි වෙලාද ඒ ටික ඔක්කොම තියෙනවා. අපේ ප්‍රොෆයිල් එක ඇතුලේ කැලෙන්ඩර් එක ගියොත් අපි වර්ක්අවුට් කරපු දවස් ගානක් බලන්න පුළුවන්. වර්ක්අවුට් එකක් කරලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ වගේ ලස්සන එකක් එනවා. ඒ කියන්නේ ඔයාලට ඒක මෙන්න මෙතනින් කරලා බලන්න පුළුවන්. අපේ දවසේ ෂෙඩියුල් එකේ කරපු එක්සර්සයිස් ටිකයි ඊට පස්සේ අපි මොනවද තියපු රෙකෝඩ් ඊට පස්සේ අපි කොච්චර ටෝටල් බරක් උස්සලා තියෙනවද ඒ වගේ ලස්සන විදිහට එනවා. මේක ඔයාලට Instagram share කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මේකේ අපි කැමති බැක්ග්‍රවුන්ඩ් එකක් දාන්නත් පුළුවන්. ඉතින් ඔයාලා try කරලා බලන්න මේක සුපිරි ඇප් එකක්.